ඉන්න විදිය වැඩේ කාලා මෙතන. මූ වගේ නෙමෙයි බං උඹ. උඹ මාර ලොකු ලෙවල් එකක නෙමෙයි මේ ගානේ ඉන්නේ. මූ මෙහෙම නම් උඹ මෙහෙම ඉන්නේ බං. ගේමක් ගහමු. උඹටත් දෝදුනේ ගියා මේ ගොංගස් අරන් යනවද හොරකම් කරන්න? යකෝ මේවා මං පුරුදු වෙන්න කරන වැඩ නෙමෙයි යකෝ. අන්න මිනිහා. හැදියන් දැන්වත් මේ මනුස්සයා බලාගෙන ගොන් වස්සා. මචං මේකයි වැඩේ දැන්. හරිද? මේක පාළු පාරක් කවුරුත් නෑ. බයික් එකක් දෙයක් තමයි යන්නේ ඉඳලා හිටලා. ගෙමු ගේමක්. හරි? අඩෝ පාළු වැඩිද මන්දා ඔය? නැත්තම් පිටකොටුව මැද්දේ කරන්න දෙයක් ඔය කියන්නේ. ඔයි. ඒ. මගේ ළඟ හෙල්ලෙන්න එපා. වැඩේ ගැස්සුනොත් එහෙනම් වැඩේ හරිනේ. ගාන්ට කරපම් අය අම්මා. පහනේ දැන් ඈ. හරි. ඒයි. කවි දාපන්. ඇයි යකෝ බයික් එක නැග්ගේ නැත්තේ? ඌ හදිස්සියකට ගියේ බං, ගිහිල්ලා එන්නම් කිව්වා, ඊට පස්සේ කරමු.